ගත්ත පුහුණුව ගැන. ඉතින් අපි ඇතරේ අපේ වැඩසටහන මෙවන්නේ සමීර සර්. ඉතින් සමීර සර්ට මේ වගේ වැඩසටහන ඉස්සරහට කරමු. මුසලතා ආකල්ප කියන ටූල් සෙට් එක අපි ළඟ තියෙන්න ඕනේ හොඳ පෞරුෂයක් සංවර්ධනය කර ගන්න නම්. එහෙනම් ඉතින් නායකයෙක් විදියට අපේ අහසට පිඹිනා එලංකාරේ හරියට මොකද දෙකක් භූමි කලේයා සන්මතු දහසත් වටින කලේයා නොබිදින්න බලාපොරොත්තු තියෙන මිනිස්සු ගෝල් වලට චැලෙන්ජ් කරනවා. ඉලක්ක කරා තමා යනවා. හායි මොකක්ද මේ අලුත් බ්‍රෑන්ඩ් එක? අයියෝ ඔයා දන්නේ නැත්නම් මේ අලුත් බිස්කට් ජාතිය නෙර්මික බිස්කට් නේ. නෙර්මික බිස්කට්ද? රසැටි ගුණැටි බිස්කට්. ළමයින් පිනවන බිස්කට්. රසැටි ගුණැටි බිස්කට්. ළමයින් පිනවන බිස්කට්. ඔයාලා දන්නවද අලුත්ම බිස්කට් එක නෙර්මික බිස්කට්. ඔය නෙර්මික බිස්කට්. ඕ මේ නෙර්මික බිස්කට් බකාල් බලහංකෝ පාරයි. අම්මෝරහ මේ නෙර්මික බිස්කට් නම් පට්ටම තමයි. නෙර්මික බිස්කට්. මම පත්තියේ බලවෙනවා කියලා වෙනවා කියලා මම හිතේ ඉතල බලාපොරොත්තුවක් තිබුණා. හයි එක්ස්පෙක්ටේෂන් එකක් තිබුණා. මට පුළුවන් අඩුම ගානේ දෙවෙනියවත් වෙලා නතර වෙන්න. හයි එක්ස්පෙක්ටේෂන් ඉහළ බලාපොරොත්තු තියෙන මිනිස්සුන්ට ඉතලයි පුතේ එහෙනම් නැවතත් කියන්නේ බෝල් වලට ජලය කරන්න. ගත්තොත් මේ ඉස්සරහට ආපු සෙට් එකේ ඉන්නේ මෙන්න මේ ෆ්‍රී සෙක්ටර් එකේ. මොකද්ද? මා දන්නා අනිත් අය දන්නා. මොකද්ද? දැනගත්තත් අපි කොච්චර ඉගෙන ගත්තත් කරන්නේ අපිට මුල අමතක වෙනවා නම් මට ඔයාලට ඒකෙන් දෙන්න තියෙන පණිවිඩය ඒක. හරි. දැන් එහෙනම් පොඩ්ඩක් කියන්නේ නායකයෙක් වෙන්න බෑ. අපි ඉන්නේ අපේ සේවය අනිත් අයට දෙන්නයි. මම කවදාවත් නිහඬ වෙලා ඉඳලා හරියන්නේ නැහැ. අද ඉඳන් ඔයගොල්ලෝ මතු යම් දවසක මේ රටට බරක් නැති වැඩදායි පුරවැසියන් විදියට ජීවත් වෙන්න. මොකද මේකේ මේ ඇක්ටිවිටි ගොඩක් තිබ්බා. මේ එක විදියට ඉඳගෙන ඉන්න ඕනේ නැහැ. අපිට මේ ඉන්ටර්වල් දුන්නා. ඒ වගේ මේ හැමදේම තිබ්බ මේ වැඩසටහන. කොහොම හරි මේකට ගවරම හැමදේටම ස්තුතියි. සර් කියලා දුන්නා ඒවා ඔළුවට දැනෙන විදිහටම වෙනද වෙලාව කියා කවුරුත් දන්නේ නැහැ. මම හිතනවා හැමෝම ගොඩක් ආසාවෙන් එපා වෙන්නේ නැතුව මේ වැඩසටහන හොඳට කරගෙන ගියා කියලා සර්ගේ කාලේ සර් අපි වෙනුවෙන් කැප කරලා